ළමයින්ට අකුරු කියවද්දි සැරියුත් හාමුදුරුවෝ පැත්ත පළාතකවත් නෑ. අර වෙන කොහෙද ඉන්න දෙවි කෙනෙක් ගෙනල්ලා රූපයක් තියලා පහන් පත්තු කරලා දෙයි හාමුදුරනේ ඒ දෙවියන්ට ප්‍රඥාව තියනවද කියලා මම කියන්න යන්නේ නෑ. දේව පුරාණයේ තියෙන කතන්දර කියවපුවාම ඔයත්තන්ට ඒ දෙයියන්ගේ ප්‍රඥාව ගැන හිතා ගන්න පුළුවන්. මම එකක් කෙටියෙන් කියලා බණ නවත්තන්න. ඔය කතරගම දෙයියෝ ඝන දෙයියෝ අයියයි මල්ලියිලුනේ. කතරගම දෙයියෝ ඇවිල්ලා කිව්වා මේ මං කියන කතාවක් නෙමෙයි, හින්දුන් විශ්වාස කරන දේව පුරාණයේ තියෙන කතා. කතරගම දෙයියෝ කිව්වලු මං කැලේ යද්දි ලස්සන ගෑනු කෙනෙක් දැක්ක වල්ලි අම්මා කියලා, මට ඒ ගෑනු කෙනාට හිත ගියා. හැබැයි එයා ආඩම්බරයි, යාළු කරගන්න ක්‍රමයක් කියන්න කියලා. ඝන දෙයියෝ කිව්වලු මං අලියෙක්ගේ වේශය මවාගෙන එන්නම්. එතකොට මේ ගෑනු කෙනා බය වෙලා ඔයාගේ ඇඟට පනි, ඔයා එතකොට කොහොම හරි යාළු කරගන්න කියලා. පිරිත් පැන් කෙණ්ඩියක් දුන්නලු අතට, මේ පැන් කෙණ්ඩියෙන් මට ඉරාවරට යන්න කලින් පැන් ඉහින්න නැත්තම් මං සදාකාලික අලියෙක් වෙලා ඉඳී කියලා. ඔන්න දැන් අලි වේශයකින් ආවා. වල්ලි අම්මා බය වුණා, කතරගම දෙයියන්ගේ ඇඟට පැන්නා. ඒ දෙන්නා කැලේ ඇතුළට ගියා, වෙන ලෝකෙක පා වුණා. අන්තිමට ඉරාවරට ගියා. ඉර අවරට යාගෙන එද්දි මතක් වුණා අර පැන් කෙණ්ඩිය. ඒ පාර අරගෙන ඇවිල්ලා පැන් කෙණ්ඩියෙන් ගැහුවේ අර අලියාගේ ශරීරයේ පිටිපස්ස පැත්තට. ඒ පැත්ත මිනිහෙක් වුණා, ඔළුව ඉතුරු වුණා. ඔහොම තමයි ඝන දෙයියෝ බිහි වුණා කියලා දේව පුරාණේ කියන්නේ. එතකොට ඒ දෙයියන්ට ප්‍රඥාව තියනවද? මට තියෙන ප්‍රශ්නේ ජීවිතේ අවදානමක දාගෙන මම එහෙම එන්නම් උඹ මට විදපන් කියලා තව කෙනෙක් ගැන විශ්වාසය තියපු කෙනෙක්. අනේ මට නම් එහෙම තේරෙන්නේ නෑ ප්‍රඥාවක් එහෙම තියනවා කියලා. මම මේ අපහාසයකට නෙමෙයි කිව්වේ. ඔයත් තව ටිකක් හිතන්න, අපි බෞද්ධයෝනේ. බෞද්ධයන්ගේ ප්‍රඥාවට අධිපති කෙනා සාරිපුත්ත හාමුදුරුවෝ. අපි ගෙවල් වල සීවලී හාමුදුරුවන්ගේ රූපේ ගහන් ඉන්නවා. මොකද විශ්වාසයක් තියෙනවා අපිටත් කණ්ඩ හම්බ වෙයි කියලා. අපි මේ බඩට ලොල් වෙච්ච ජාතියක්. අපි නිවන් මාර්ගයට කැමති නම් සැරියුත් හාමුදුරුවනේ ඔතන ඉන්න ඕනේ. ප්‍රඥාව අතර අධිපති සැරියුත් හාමුදුරුවන්ගේ රූපෙවත් සමහරුන්ට මතක නෑ. මේ ශාසනයේ හිටපු හරි ලස්සන හාමුදුරු කෙනෙක් නේ. උන්වහන්සේගේ මූණ රවුම්, හරිම කරුණාවන්තයි. මිනිස්සු ඉස්සර හිතනවලු සැරියුත් හාමුදුරුවෝ මොන තරම් ලස්සනද කියලා. උන්වහන්සේ හිනා වෙද්දි හරිම සිරියාවන්තයි.